ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට travel with chef. අද ඔන්න ඔයගොල්ලන්ට මම කියලා දෙන්නේ කිරිබතක් කොහොමද rice cooker එකේ උයාගන්නේ කියලා. ඉතින් ඇත්තටම මෙන්න මේ ඉල්ලීමක් හැටියට තමයි මම මේක කරන්නේ. මොකද මමත් ඉස්සරහට ඉන්නේ අපේ ගොඩාක් අය ඉගෙන ගන්න අපු ළමයි බොහෝ අය මේ විදේශ රටවල ඉන්නවා. ඉතින් ඒ අයට මේ විශේෂ අවස්ථාවක් වුණාම කොහොමද මේගොල්ලෝ දන්නේ නැහැ කිරිබතක් කොහොමද මේ අපිට රයිස් කුකර් එකේ හදාගන්නේ කියලා. ඉතින් ඇත්තටම මේක මම කියලා දෙන්නේ අන්නේ ඒ හේතුව මත. මොකද මම කලින් වීඩියෝ එකක් කරලා තිබුණා ඒක කොහොමද අපි ලිපේ තියලා තමයි කරේ. නමුත් අද මේ දියුණු ලෝකේ ගොඩක් අයට වුමනාව තියෙනවා විශේෂ විදේශ රටවල ඉන්න අයට මේ රයිස් කුකරෙන් තමයි හැමදේම කෙරෙන්නේ. ඉතින් ඒක නිසා මම අද ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ රයිස් කුකර් එකේ කොහොමද ලේසියෙන්ම හරියටම කිරිබත හදාගන්නේ කියලා. අපි බලමු එකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය කොහොමද අපි ඒක හදාගන්නේ කියලා. ඉතින් මේ තියෙන රයිස් කුකර් එක මම ඇත්තටම මේකට මේ හාල් මම මේකට අරන් තියෙන්නේ සුදු හාල් එක. මේක ලංකාවේ තියෙන සුදු හාල් එක. ඇත්තටම මම කලින් වීඩියෝ එක කරලා තිබුණේ මේකන මම ඇත්තටම කරේ බාස්මති රයිස් එක. නැත්තම් ඔයගලන්ට ඊට සමාන සුදු හාලක් මේකට ගන්න පුළුවන්. නැත්තම් කැකුළු හාලෙන් හදන්න පුළුවන්. ඉතින් ඒක මම මීට ඔයගොල්ලෝ උදේට කිරිබත් හදනව නම් රෑට මේ වගේ හොඳට හාල් ටික හොදලා රයිස් කුකර් එකේ දාලා වතුර ටිකක් මෙන්න මේ වගේ ප්‍රමාණයේ වතුර ටිකක් කියන්නේ මේ උඩට නෙමෙයි මෙන්න මේ ප්‍රමාණයට වගේ වතුර ටිකකුත් දාලා මේක පෙඟෙන්න තියන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට උදේට මේක මේ ස්විච් එක ඕන් කරලා මේක මේ උයා ගන්න පුළුවන්. එතනදී ඊට පස්සේ මම ඔයගලන්ට කියලා දෙන්නම් මේක මොන වෙලාවටද පොල් කිරි දාන්න ඕනේ කියලා. ඉතින් මේ හාල් එක ඔයගොල්ලෝ බලාගෙන ඉතින් මේක හොඳට පෙඟලා තියෙන මේක පෙඟෙන තරමට හොඳයි. මේක බෙරි වෙන්නයි ඕන. ඔය සාමාන්‍ය බතක් වුණ නිකන් අනවශ්‍ය විදිහට බෙරි වෙනවා. කිරිබතදී අනිවාර්යයෙන්ම හාල් හොඳට බෙරි වෙන්න ඕන මේ කිරිබත හදාගන්න. ඉතින් මම මේකට මෙතන තියෙන හාල් කිලෝ එකක්. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙනවා ලුණු මේස හැඳි දෙකක්. ටේබල් ස්පූන් දෙකක් දාන්න ඕන. මොකද නැත්තම් මේකේ රස නැති යනවා. මේකෙදි ලුණු රහ සහ පොල් කිරි වල රස තමයි හොඳට මේක එන්න ඕන. ඉතින් ඒකේ විදිහට දැම්මා. සමහර අය පොල් කිරි කලින්ම දානවා. මම කියන්නේ දැම්ම දාන්න කියලා. මේක හොඳට අපි ස්විච් එක ඔන් කරලා මේක අපි හොඳට උයාගමු. ඒ 3 කාලයකට වගේ පැහෙනකොට තමයි අපි මේකට පොල් කිරි දාන්නේ. එහෙනම් මම මේක දැම්මම ලුණු දැම්මා. වතුර දාලා තියෙනවා මම මේ වගේ ප්‍රමාණයක්. මොකද මම පෙන්නන්නම්. මෙන්න මේ ප්‍රමාණයට වතුර තියෙනවා. ඒත් එක්ක වතුර පොඩ්ඩක් වැඩි වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මේක අපි වහලා මේක උයාගමු. මම ඔයගලන්ට පියවරෙන් පියවර පෙන්නන්න කොහොමද ඒක කරන්නේ කියලා. විනාඩි 15ක් විතර ගිහිල්ලා අපි අරලා බලන්න මේක. ඔව් දැන් මේක දැන් තැම්බීගෙන ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ වගේ වෙලාවෙදී දැන් ඔකට පේන්නේ නැති මේ තැම්බිලා තියෙන්නේ. එතකොට දැන් මම මේ වෙලාවේ දැන් තාම රයිස් කුකර් එක තාම ප්‍රශ්නේ රත් වෙලා තියෙන්නේ හොඳට. ඊළඟට ඕෆ් වෙලත් නැහැ තාම. ඒක නිසා මම මේකට පොල් කිරි ටික දානවා. පොල් කිරි මිලිලීටර් 400ක ප්‍රමාණයක් තමයි මේකට අවශ්‍ය වෙන්නේ. ඒ දාද්දි මතක තියාගන්න මේක හොඳට කවලම් කරලා මේ අඩියටත් වැටෙන්නත් එක තමයි මේක දාන්න ඕනේ. දාලා මේ විශේෂයෙන් අඩිය හොඳට මේ යටේ උඩට ගන්න අරගෙන හොඳට පොල් කිරි ටික දැවටෙන්න මේක දාන්න ඕනේ. දාලා මේක ඊට පස්සේ මේ ආකාරයෙන් හොඳට කලවම් කරලි වෙලා ඊට පස්සේ අපිට පුළුවන් මේක හොඳට මේ අයිමත් නැවතව තවත් මේ වගේ තද වෙන්න හැඳ තලයෙන් හොඳට තද කරන්න. තද කරලි වෙලා මේක තව ටිකක් මේ වගේ මද රස්නෙන් ඔයගොල්ලෝ දන්න මේ රයිස් කුකර් එකේ තියෙන මේ වෝම් එක, ඒ වෝම් එකේ තියෙන වරින තව විනාඩි 15ක් විතර. ඒ තියෙනකොට හොඳට කිරිබත් ගතියට ඇවිල්ලා හොඳ තව බෙරි වෙන්න ගන්නවා මේක. ඒ විදිහට මොකද නැත්තම් මේක දාපු ගමන් ගන්න එපා. මදි කියලා හිතනවා නම් තව පොල් කිරි ටිකක් දාන්න. දාලා හොඳට මේ කෑලි කපන්න පුළුවන් ගන්නට. දැන් මේක දැන් අයිමත් තෙත ගතියට ආවා. මේක තව ටිකක් මොකද පොල් කිරි දැම්ම ගමන් ඒක තව ටිකක් බතුත් එක්ක හොඳට මේක හොඳට පිහෙන්න ඕන. ඉතින් පිසුනම් පස්සේ තමයි මේක හරියටම සුවඳ එනවා හොඳට කිරිබතේ. මේ හරියට ඒ විදිහට කවලම් වුණාන් පස්සේ හොඳ ආකාරයෙන්. ඉතින් අපි මේක තව ටිකක් වහලා විනාඩි 15ක් විතර
මේක වෝම් එකේ තියලා තියමු. මේක දැන් ස්විච් එක ඕන් කරන්න එපා මේ කුක් මෝඩ් එකට. මේක වෝම් එකේ තියෙනවා. ටිකක් බලමු දැන් කොහොමද තත්ත්වය කියලා. දැන් මේක මේක හොඳට හයි වෙලා තියෙනවා. ඔයාලට පේන්නේ නැති මේ දැන් හොඳට හයි වෙලා තියෙන හැටි. මෙන්න මේ වගේ හයියෙන් හොඳට හයි වෙලා තියෙනවා. ඒ කියන්නේ හොඳට කිරිපත් දැන් හැරිලා තියෙනවා. දැන් අපි එක ඉක්මනින්ම අපි ඔයා කැමති ප්ලේට් එකකට මේක අපි දා ගන්නවා. දාලි වල මේක හොඳට හයියට තියාගන්න. අපි මේක ඉස්සෙල්ලා මේ පටන් ගමු මේ විදියට. දැන් මේක අරගෙන මේ වගේ තැටියකට දාන්න. ඉතින් ඔයාලට ඉතින් තියෙන තැටියක් බලන්න ඔයගලන්ට ට්‍රේ එකක් වගේ වඩා හොඳයි. කළා මේක හොඳට දාගන්න. ඊට පස්සේ මේක ඇලෙනවා නම් තව පොල් කිරි ටිකක් මේ හැන්දේ ගාගෙන කරන්න පුළුවන්. කරලා කොහොම මේ රස්නේ පිටම තමයි මේක කරන්න ඕනේ. ඒක තමයි මේක හොඳට හයියට අපිට මේ කිරිබත් හදා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේක හොඳට දාලා මෙන්න මේ වගේ පොල් කිරි ටිකක් අතේ මේ ගා ගන්න ඔකලගේ මේ හැන්දේ ඒක ගා මේ වගේ හොඳට හද කරන්න. එතකොට මේක හොඳට හයියට තියෙන. එතකොට මේ ගල් වගේ මේ කිරිබත් කෑල්ල තියෙන කැපුවාම හරි ලේසි මේ කපා ගන්න. ඒ අරගෙන මේ ගගා තමයි කරන්නේ. එතකොට කොහෙත් ඇලෙන්නෙත් නැහැ. ඒ කියන්නේ ඔයගොල්ලෝ පොඩ්ඩක් හොඳට බලා ගන්න ඉච්චන විදිය. අවුරුදු කිරිබත් අපිට දාන්න පුළුවන්. මේ අයින් වලට දාලා දෙවට හද කරන්න. ඉතින් මේක අපි ලංකාව වගේ නම් ඉතින් අපිට පුළුවන් මේක මේ හොඳට මේ කිහෙල් කොලයක මේක හදාගන්න. ඉතින් නමුත් විදේශ රටවල ඉන්න අයට ඒ අපහසුකම් නැති නිසා මේ වගේ තැටියක හෝ තනි ට්‍රේ එකක ඉතින් කැමති විදියට මේ සමාන්තර ලෑල්ලකුණත් කමන්නේ මේ විදිහට හදාගන්න පුළුවන්. හදාගෙන මේ ඊට පස්සේ මේක දැන් මම හොඳට හදාගෙන තියෙන්නේ. හදාගෙන හයියට තියෙනවා. මේක ටිකක් වෙලා තියලා ඊට පස්සේ අපි මේක කිරිබත් කෑලි වලට මේක අපි කපා ගන්න ඕනේ. ඒ කපාගෙන ඊට පස්සේ අපි ට්‍රේ එකකට අපි ඕගොල්ලෝ මේ ටේබල් එකට යවන මේ ඩිෂ් එක තියලා අපි මේක පිළිගන්න ඕනේ. ඉතින් මතක තියාගන්න කිරිබත් කපනකොටත් මේකේ මේ තලේ හොඳට කිරි පොඩ්ඩක් ගා ගන්න. එතකොට ඇලෙන්නේ නැහැ. ඒකයි මම මේ ඔයාලට එකක් පෙන්නන්න ගත්තේ. මේ සමහර අයට මේක ඇලෙනව නේද කියලා හිතෙනවා. එතකොට හැම වෙලාවෙම සැරින් සැරේට මේකේ කාලා මේකේ තියෙන හොඳට මේ බ්‍රේන් කරගන්න. ඒක කළා ඊට පස්සේ නැවත කපන්න. එතකොට අපිට ගානට කපා ගන්න පුළුවන්. ඔන්න ඉතින් මේ තමයි මම අද හදාගත්ත කිරිබත් එක. ඒ වගේම හොඳ රසට ලුණු මිරිසුත් හදාගත්තා. ඉතින් මේ මොකද අපිට කිරිබත් කන්න ඉතින් ලුණු මිරිසක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඒකත් ඉතින් රසට හදාගත්තාම ඒකේ දෙකේ රස ඒ කිරිබත් වල රසය වැඩි වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට බලලා හදාගන්න. බලාගත්ත කොහොමද මේ රයිස් කූකර් එකේ මේ කිරිබත් හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට ඒකට ඔයගොල්ලෝ සමහර වෙලාවට රම්ප කෑල්ලකුත් දාන්න පුළුවන්. තවත් සුවඳ එනවා. දැනට එන්සල් කරලක් කියන තල්ල දාන්නත් පුළුවන්. මේ බත් එක උයාගත්ති. ඒතරත් තව රසයක් එනවා. ඒ වගේ විවිධ විදිහට කරගන්න පුළුවන්. ඉතින් මේක මම ලේසියෙන් කියලා දුන්නේ කාර්යබහුල ජීවිතයක් ගත කරන නිසා මේක රයිස් කූකර් එකේ ලේසියෙන් හදාගන්න පුළුවන්. මොකද හාල තැම්බෙන තරමට තමයි කිරිබතේ හයිය ගන්න කට්ටිය හොඳට එන්නේ. ඉතින් ඒක නිසා මේ වතුර ඇති වෙන දාලා කරගන්න. ඉතින් මේ ඔක්කොම මම හිතන්නේ ඔයගලන්ට ගොඩාක් ප්‍රයෝජනවත් වේවි. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් සුපුරුදු පරිදි අපිට කමෙන්ට් කරන්න. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් යමක් ඉගෙන ගන්න ඇති. නැවතත් මෙවැනි අලුත් වීඩියෝ එකක් හම්බ වෙනතුරු ඊයින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.